හෙන දුක හිතිච්ච සීන් එක තමයි එදා මං 9 වසරේ ඔන්ලයින් පන්තියේ උන් ඇහුවා උඹලගේ වයස කීයද කියලා. උන් කිව්වා 13යි කියලා. මට එතකොට මතක් වුණේ බං මට 23යි කියලා. අවුරුදු 10ක් වැඩි බල් බං. ඊ මං හරි වයසයි නේ. සර් සන්ලයිට් ගියාම පුක දිලිසෙනවද කියලා ඒක අහලා තියෙනවා. නෑ රෝස පාට වෙනවා. සර් කාව්‍ය ග්‍රන්ථයක් එළි දක්වන්නලු. ගෑල් ළමයි හරි දායෝ මේගොල්ලෝ ගෑල් ළමයි වගේ යන්නේ. සර් මම සිංගල්. ඌ සිංගල් කියලා ලියන්නවත් දන්නේ නෑ. තව මොනවද කතා කරන්නේ? සිංගලී එහෙම ලියලා තියෙනවා. ඒ කියන්නේ L දෙකක් ලියලා. කොල්ලෙක් හරි හොයලා දෙන්න. ඈ? නෑ ඌ කියලා දෙන්නේ සර් මට කෙල්ලෙක් නෑ සිංගල් කොල්ලෙක් හරි හොයලා දෙන්නකෝ. හරි. චි. හරිද ඉරාගත්ත?